අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු ඇමරිකාවේ ස්ථීර පදිංචිය ලබා ගැනීම සඳහා නොමිලේ අයදුම් පත්‍ර යොමු කරන ආකාරය ගැන. ඔයාලා මේ වෙද්දි දන්නවා අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ග්‍රීන් කාඩ් ලොටරි එක ගැන කියලා. එතකොට මේ සඳහා අයදුම් පත්‍ර යොමු කරන්න ඔයාලට කිසිම ගාස්තුවක් අය වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි මේ අයදුම් පත්‍ර යොමු කිරීම සිදු කරන්නේ. හරි මේකේ අවම සුදුසුකම ගැන කතා කරොත් A level සමත් වීම තමයි මේකේ අවම සුදුසුකම. A level සමත් නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට වෘත්තීය සුදුසුකම් පෙන්නලා මේ සඳහා අයදුම් පත්‍ර යොමු කිරීමේ හැකියාව තියෙනවා. එතකොට මේ සඳහා අයදුම් පත්‍ර යොමු කරන්න ඔයාලට පාස්පෝර්ට් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට ඇප්ලිකේෂන් යවන අයගෙන් 55000ක් සහ ස්ථීර පදිංචිය ලබා දෙනවා. අද මේ වීඩියෝ එක බලන ඔයා 2025 වෙද්දී ඇමරිකන් පුරවැසියෙක් වෙන්න පුළුවන්. මේ වීඩියෝ එක හරියට බලලා ඇප්ලයි කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනයක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනයක් ඕනට දිනපතා අලුත් වෙන රැකියාව වේගවත් සහ නිවැරදිව අයදුම් පත්‍රය සමග නොමිලේම වූ එකට. මුලින්ම ආගේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා www.rajayjobs.com වෙබ්සයිට් එකට එන්න. එහෙම නැත්නම් මේකේ link එක මම description එකේ දාලා තියන්නම්. ඔයාලට link එක හරහා මෙතෙන්ට එන්න පුළුවන්. හරි ඊළඟට post එකක් ඇති green card application කියලා අන්නේ post එක click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. මේ page එකේ උඩින්ම දක්වලා තියෙනවා green card online application කියලා. හරි ඊළඟට පහලින් closing date එක දක්වලා තියෙනවා 2023 11/7 වෙනිදා කියලා. එතකොට මේ විදිහට application ගන්න පුළුවන් අවසාන දිනේ වෙන්නේ 11/7 වෙනිදා. හරි ඊළඟට full details කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එක හරහා ඇමරිකානු රජය විසින් මේ සම්බන්ධයෙන් නිකුත් කරපු PDF එක ඔයාලට කියව ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊළඟට මේක ගොඩක් වැදගත් වෙනවා photo instruction කියන එක. ඔයා application එකේදී upload කරන්න ඕන photo එක මොන වගේද වෙන්න ඕන කියන එක මේකෙදි පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. මේක සිංහලට translate කරලා දාලා තියෙන්නේ. ඔයාලට අවශ්‍ය විදියට මේකෙන් බලාගෙන ඔයාගේ photo එක සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊළඟට online application apply now කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක හරහා ඔයාලට application එකට යන්න පුළුවන්. හරි ඊට පස්සේ පහළ තියෙනවා join WhatsApp group කියලා බටන් එකක්. ඒක හරහා ඔයාලට අපේ WhatsApp group එකට join වෙන්න පුළුවන්. මෙතනදී අපේ WhatsApp group එකට join වෙන්න කියලා ආරාධනා කරනවා. හරි එහෙනම් මෙතන apply now කියන බටන් එක press කරගෙන අපි application එකට යමු. apply now කියන බටන් එක click කරගත්තට පස්සේ මේ විදිහට ඔයාලට code එකක් ගන්න එනවා. මේකෙදි simple capital බලලා හරි විදිහට code එක ගහගන්න. පහල සබ්මිට් බටන් එක ප්‍රෙස් කරගන්න. හරි මුලින්ම මේ කොටසේදී ඔයාගේ පුද්ගලික තොරතුරු ඇතුළත් කරන්න තියෙන්නේ. මුලින්ම ඔයාගේ වාසගම ඇතුළත් කරන්න තියෙනවා. ඒ ඔක්කොම කැපිටල් අක්ෂර වලින් ඇතුළත් කරන්න. ඊළඟට නමේ මුල කොටස සහ මැද කොටස පිළිවෙලින් ඇතුළත් කරන්න තියෙනවා. හරි මේ විදිහට නම ඇතුළත් කරද්දී ඔයාගේ ලීගල් ඩොකියුමන්ට් එක තියෙන විදිහට ඒ කියන්නේ අලුත් ID කාඩ් එකක් තියෙනවා නම් අන්න අලුත් ID කාඩ් එකේ ඉංග්‍රීසියෙන් මේ විදිහට නම තියෙනවා. අන්න ඒ විදිහටම ගහන්න. එහෙමත් නැත්නම් ඔයාලා ඩ්‍රයිවිං ලයිසන් එකක් තියෙනවා නම් ඩ්‍රයිවිං ලයිසන් එකේ ඉංග්‍රීසි වලින් තියෙනවා. අන්න ඒ විදිහට හරියට අකුරු බලලා මේකෙදි ටයිප් කරගන්න. හරි මේකෙදි විශේෂම කාරණේ තමයි අර මොකක් හරි වැරද්දක් වෙලා සබ්මිට් වුණොත් නැවත මේ ඇප්ලිකේෂන් එකේ එඩිට් කිරීමේ හැකියාව ඔයාලට නැහැ. ඒ නිසා නිවැරදිවම ඇප්ලිකේෂන් එක පුරව ගන්න. හරි ඊළඟට ස්ත්‍රී පුරුෂ භාවය එකට ටික් එකක් දාන්න තියෙන්නේ. ඒකෙදි මම මේල් කියන එකට ටික් එකක් දාගන්නවා. හරි ඊළඟට පහලට යද්දී උපන්දින ඇතුළත් කරන්න තියෙනවා. මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට උපන්දින ඇතුළත් කරගන්න. හරි ඊළඟට හතරවෙනි එක city where you were born කියන එක මේකෙදී ඇතුළත් කරන්න තියෙනවා. ඉපදිච්ච නගරය විතරයි. වෙනත් කිසිම දෙයක් ඇතුළත් කරන්න එපා මෙතනදී. හරි ඊළඟට පස්වෙනි එකේදී ඔයා ඉපදිච්ච රට තෝරන්න තියෙන්නේ. මෙතනදී පහලට ගියාට පස්සේ සකුරෙන් ශ්‍රී ලංකා කියන එක තියෙනවා. අන්න එක සිලෙක්ට් කරගන්න. හරි ඊළඟට 6 වෙනි කොටසෙන් අහන්නේ ඔයා ඉපදිච්ච රට green card එක සඳහා eligible වෙච්ච රටක්ද කියන එක. වාසනාවට ශ්‍රී ලංකාව eligible රටක්. නමුත් අපේ අසල්ලේ ඉන්දියාව eligible රටක් නෙමෙයි. මෙතනදී yes කියන එක ටික් එක දාගන්න. හරි ඊළඟට 7 වෙනි එක. 7 වෙනි එකට ඔයාගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් normal ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න බෑ. එයාලා දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන් ටිකක් තියෙනවා. එතකොට එයාලා කියලා තියෙන විදිහට ඔයාගේ ෆොටෝ එකක් ඔයා හදාගෙන ඒක තමයි අප්ලෝඩ් කරන්න ඕන. එතකොට ඔයාගේ ෆොටෝ එක මොන වගේද වෙන්න ඕන කියන එක මම කලින් පෙන්නපු rajayjobs.com එකේ ෆොටෝ ඉන්ස්ට්‍රක්ෂන් කියන බටන් එක හරහා ඔයාලට සිංහලට ට්‍රාන්ස්ලේට් කරලා දක්වලා තියෙනවා. අන්න එතනින් විස්තර ටික බලාගෙන මෙතනදී හරියට ෆොටෝ එක අප්ලෝඩ් කරගන්න. හරි ඊළඟ කොටසේදී ඔයාගේ ඇඩ්‍රස් එක ඇතුළත් කරන්න තියෙන්නේ.
ඒක මුලින්ම ඉන්කාර් ඔෆ් කියලා තියෙනවා. ඒක ඔප්ෂනල්, ඒක අවුලක් නැහැ. ඊළඟට තියෙනවා ඇඩ්‍රස් ලයින් 1 කියන එක. ඇඩ්‍රස් ලයින් 1 කියන එකේ ඔයාගේ ඇඩ්‍රස් එකේ මුල කොටස ඇතුළත් කරන්න. හරි, ඒකෙදි ඔයාගේ ඇඩ්‍රස් එකේ අන්තිමට ඔයාගේ නගරේ නෝන නගරේ දාන්න එපා. නගරේ දාන්න වෙනම එකක් D කොටසේ තියෙනවා සිටි කියන එක. ඒ හින්දා ඒ කොටස දාන්න එපා. දැන් මගේ එක විදිහට මම කොළඹ රෝඩ් කැන්ඩි කියලා එන්නේ. කැන්ඩි කියන එක දාන්නේ නැහැ. කැන්ඩි කියන එක දාන්නේ D එකේ සිටි කියන එකට. හරි, මෙතනදී ඔයාගේ නගරය ඇතුළත් කරගන්න පුළුවන්. ඒව ඇතුළත් කරද්දී කැපිටල් අකුරු වලින් ඇතුළත් කරගන්න. හරි, ඊළඟට E කොටසේදී ඔයා මෙතන පොයින්ට්ස් එක ඇතුළත් කරගන්න. මම මෙතන සෙන්ටර් පොයින්ට්ස් කියලා ඇතුළත් කරගන්නවා. හරි, ඊළඟට පෝස්ටල් කෝඩ් එක අහන්නේ. ඔයාගේ ටවුන් එකේ පෝස්ටල් කෝඩ් එක දන්නේ නැත්නම් ඔයාගේ ටවුන් එක ගහලා පෝස්ටල් කෝඩ් කියලා සර්ච් කරන්න. එතකොට ඔයාගේ පෝස්ටල් කෝඩ් එක පෙන්නයි. ඒක මෙතෙන්ට පේස්ට් කරගන්න. හරි, ඊළඟට ඔයාගේ රට අහන්නේ. මෙතන ඩ්‍රොප් ඩවුන් එක ක්ලික් කරලා ශ්‍රී ලංකා කියන එක තෝරගන්න. හරි, ඊළඟ නවවෙනි එක කියන්නේ ඔයා මේ වෙනකොට ඉන්න රට මොකක්ද කියලා. මම මේකටත් ශ්‍රී ලංකා කියන එකම සිලෙක්ට් කරගන්නවා. හරි, ඊළඟට මොබයිල් නම්බර් එක. මොබයිල් නම්බර් එක අත්‍යවශ්‍යම නෑ. ඔයා කැමති නම් මෙතන මොබයිල් නම්බර් එක දාන්න. මොකද මොබයිල් නම්බර් එක මෙතන ඔප්ෂනල් කියලා දාලා තියෙන්නේ. හරි, මෙතනදී ඔයාගේ මොබයිල් නම්බර් එක දානවා නම් බිංදුව වෙනුවට ධන 94 කියන එක දාන්න. එතකොට උදාහරණයක් විදිහට ධන 94යි 7යි 1යි කියලා ඊටු නම්බර් ටික එනවා. හරි, ඊළඟට 11 වෙනි එක ගොඩක් වැදගත්ම එකක්. ඊමේල් ඇඩ්‍රස් එක. ඊමේල් ඇඩ්‍රස් එක ඇතුළත් කරද්දී ඔයාලට ලොග් වෙන්න පුළුවන්. ඔයාගේ පාස්වර්ඩ් තියෙන ඊමේල් ඇඩ්‍රස් එක ඇතුළත් කරන්න. හරි, ඊළඟට B කොටසේ තියෙන confirm email address කියන එක. ඒකට උඩ ඇතුළත් කරපු email address එකම ඇතුළත් කරන්න තියෙන්නේ. එහෙම කරද්දී උඩකින් copy කරලා ගන්න එපා. ඔයා වෙනම type කරගන්න. හරි, ඊළඟට 12 වෙනි එක. 12 වෙනි එක දාන්න ඔයා මේ වෙනකොට ලබාගෙන තියෙන වැඩිම අධ්‍යාපන සුසුකම මොකක්ද කියලා. මේකෙදි ඔයාට අවශ්‍ය සුසුකම ඔයා ටික් එකක් දාගන්න. මම මෙතනදී මගේ විදිහට select කරනවා university degree කියන එක. හරි, ඊළඟට 13 වෙනි එකේදී අහන්නේ ඔයාගේ සිවිල් තත්ත්වය මොකක්ද කියන එක. පළවෙනි එකේ තියෙන්නේ අවිවාහක කියන එක. 2යි 3යි තියෙන්නේ විවාහකයට. එතකොට දෙවෙනි එකකින් කියන්නේ ඔයා විවාහ වෙලා ඉන්න කෙනා ඇමරිකාවේ පුරවැසියෙක් නෙවෙයි කියන එක. තුන්වෙනි එකේ කියන්නේ ඔයා විවාහ වෙලා ඉන්න කෙනා ඇමරිකාවේ පුරවැසියෙක් කියන එක. හතරවෙනි එක තියෙන්නේ ඩිවෝස් වෙච්ච අයට. පස්වෙනි එක තියෙන්නේ වැන්දබෝ අයට. සහ හයවෙනි එක තියෙන්නේ නීතියෙන් වෙන් වෙච්ච අයට. හරි, මෙතනදී මම අන්මැරිඩ් කියන එක සිලෙක්ට් කරගන්නවා. ඔයා විවාහකයි නම් උඩ ඒ විස්තර දාන්න. ඒ වගේම ඔයාට ඉන්න දරුවන් ගානත් මෙතනින් දාන්න. ඔයාට බැරි වෙලා මෙතනදී chance එක ලැබුණොත් ඒ හැමෝටමත් ඒ chance එක ලැබෙනවා. හරි, ඊළඟට continue කියන බටන් එක press කරගන්න. හරි, ඔයා උඩදී විවාහ වෙලා ඉන්නවා සහ දරුවන් ඉන්නවා කියලා දැම්මනම් ඔයාට ඊළඟ පියවරේදී ඒ යාළගේ විස්තරත් ඇතුළත් කරන්න එනවා. මම මෙතන ඒ විස්තර දැම්මේ නැති හින්දා මට ඒ විස්තර පුරවන්න කොටසක් එන්නේ නැහැ. ඔයාට එහෙම විස්තර පුරවන්න ආව නම් ඔයාගේ විස්තර පුරවපු විදිහටමයි පුරවන්න තියෙන්නේ. ඒ විදිහටම බලලා හරියට නිවැරදි විස්තර ටික පුරව ගන්න. හරි, ඊළඟට ඔයා හැම විස්තරයක්ම පුරවලා ඉවරනට පස්සේ මේ විදිහට ඔයාගේ පුරවගත්ත හැම විස්තරයක්ම ඔයාට පෙන්නනවා. හරි, මේ විස්තර වල මොකක් හරි වැරද්දක් තියෙනවා නම් submit බටන් එකට දකුණු පැත්තේ තියෙනවා go part 1 part 2 කියලා බටන් දෙකක්. එතකොට ඔයාට ඒ අදාළ part එකට ගිහිල්ලා ඔයාගේ part එක edit කර ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට විශේෂම කාරණේ තමයි ඇතුළත් කරපු details මෙතනදී විතරයි ඔයාට edit කර ගැනීමේ හැකියාව තියෙන්නේ. ඔයා submit කරාට පස්සේ ඔයාට කිසිම හේතුවකින්ද මේ details ටික edit කරන්න බෑ. ඒ නිසා ඔයාගේ විස්තර කීප වතාවක් හරියටම තියෙද කියලා බලන්න. මෙතනදී මගේ විස්තර හරියට තියෙන නිසා මම submit කරගන්නවා. හරි, උඩින්ම success කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ application එක සාර්ථකව submit වෙලා තියෙනවා කියන එක. ඊළඟට මෙතනදී වැදගත් විස්තර ටිකක් තියෙනවා. ඔයාගේ name එක වැටලා තියෙනවා සහ confirmation number එක තියෙනවා. ඔයාගේ birthday එක තියෙනවා සහ digital signature කියලා අංකයක් තියෙනවා. මේ විස්තර ටික ගොඩක් වැදගත් වෙනවා. ඔයා මේකේ result බලද්දී result එන්නේ ඊළඟ අවුරුද්දේ මැයි වගේ වෙද්දී. එතකොට ඔයාට ඔයාගේ නම සහ confirmation number කියන එක අවශ්‍ය වෙයි. ඒ නිසා මේකේ screenshot එකක් හරි ෆොටෝ එකක් හරි ගහලා අඟ තියාගන්න. හරි, මේ විදිහට තමයි green card එකට application යොමු කරන්නේ. මේකේ මොනවා හරි update තිබුණොත් මම pin කරපු comment එක විස්තර ටික දාලා තියන්න. මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් like එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.